අයිබෝන්. ඉතින් අපි ඔයාලා ආදරෙන් පිළිගන්නවා අපේ chef vlog YouTube channel එකට. ඉතින් අපි මීට කලින් අපේ cooking technique තුනක් අපි ගැන කතා කරා. දැන් අපි ඊළඟට කතා කරන්න යන්නේ අපි හතරවෙනි cooking technique එක deep frying. Frying කියන්නේ අපි සාමාන්‍යයෙන් බදිනවා කියන එකට. බදින විදිහ පහක් තියෙනවා අපේ cooking technique වල. ඉතින් මූලික වශයෙන් මේ පහෙනුත් තුනක් තියෙනවා. එකක් තමයි deep frying, එකක් තමයි stir fried, අනිත් එක තමයි shallow fried. ඊට අමතරව ඒකටම අයිති වෙනවා සෝතේ කියන එක. මම නිතරම කතා කරනවා සෝතේ කියන දේ ගැන. ඉතින් ඊට පස්සේ අපිට අයිති වෙනවා shearing, pan shear කියලා. ඉතින් ඔය පහ තමයි අපිට deep frying වල අන්තර්ගත වෙලා තියෙන්නේ. ඉතින් ඒ කොහොම වුණත් අපි ඔයාලට කියලා දෙන්න යන්නේ අද ටෙක්නික් එක විදිහට deep frying අපි කොහොමද කෑමක් හරියාකාරව බැදගන්නේ. ඉතින් හරියාකාරව කෑමක් බැද ගන්නකොට මුලින්ම අපිට ඔයිල් එකක් ඕන. ඔයිල් එකේ ටෙම්පරේචර්ස් එක අපි හරියට තියා ගන්න ඕන. ඒ කියන්නේ ඔයාලා බැද ගන්න කෑම එක අනුව ඔයාලගේ ටෙම්පරේචර්ස් එක ඔයාලා බැලන්ස් කර ගන්න ඕන. එතකොට ඉතින් අපි ටිකක් ටප් දෙයක් බදිනවා නම්, ඒ කියන්නේ ටිකක් හાર્ඩ් දෙයක් බදිනවා නම් ඉතින් අපි ටිකක් ලෝ ෆයර් එකේ තියලා තමයි නැත්නම් අපේ ෆුඩ් එක බර්න් වෙන්න පුළුවන්. අවුට්සයිඩ් එක බර්න් වෙලා ඉන්සයිඩ් එක රෝ වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් වලදී අපි පොඩ්ඩක් දැනුවත් වෙලා ඉන්න ඕන. අපි කොහොමද ටප් ෆුඩ් එකක් කුක් කරගන්න කියලා. ඉතින් කුකින් කියන්නේ කොයි ලොජිකල් දෙයක්. ඉතින් අපි ඔයාලට කුකින් ටෙක්නික් මේ විදිහට උගන්වුවාට ඉතින් ඔයාලට පුළුවන් කම්බිනේෂන් කුකින් ටෙක්නික් එකක් පාවිච්චි කරලා ඔයාගේ ෆුඩ් එක රසට කුක් කරගන්න. අපිට ඔයාලට උගන්වන්න ඕන බේසික් කුකින් ටෙක්නික් නිසා අපි කුකින් ටෙක්නික් ගැන කතා කරනවා එක එක. ඊට අමතරව ඔයාලට අවශ්‍ය නම් ටප් දෙයක් කුක් කරනකොට, ටප් දෙයක් ඩීප් ෆ්‍රයි කරනකොට ඒක අවුට්සයිඩ් එක හොඳට ක්‍රිස්පි වෙන්න කුක් වෙලා නම් ඔයාලට ඇතුළ කුක් වෙලා මදි වගේ හිතෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාලගේ oven එක on කරලා oven එක heat කරලා oven එකට දාලා කුක් කරලා ගන්න. ඉතින් ඔයාලා හුඟක්ම වැදගත් දේ ටෙම්පරේචර්ස් එක චෙක් කරන්න ඕන. ඔයාලා ඕනම කෑමක් කුක් කරනකොට අපිට අමුයෙන් කෑම ගන්න බෑ. විශේෂයෙන් මස් මාළු. ඉතින් ඒවා හරියට කුක් වෙන්න ඕන හරි ටෙම්පරේචර්ස් වලට. ඉතින් ඒ ගැන පොඩ්ඩක් ඔයාලා කෙයාෆුල් වෙලා ඒ ගැන හිතලා බලන්න ඕන. හිතලා ඒ ගැන පොඩ්ඩක් පළවු කරලා ඉගෙන ගන්න තියෙනවා. ඉතින් පාවිච්චි කරන කෑම අනුව ඔයා හදන කෑම අනුව එහි ටෙම්පරේචර්ස් එක උෂ්ණත්වය වෙනස් වෙනවා. ඉතින් ඒ උෂ්ණත්වය වෙනස් වෙන ආකාරයට වාගේ දැනගන්න ඕන. ඉතින් කොහොමද ටෙම්පරේචර්ස් එක බැලන්ස් කරගන්නේ කියලා. ඉතින් අපි එනං අද ඔයාලට කියලා දෙන්න යන්නේ රසට කොහොමද ක්‍රිස්පි චිකන් එකක් ඔයාලා ගෙදරදීම ඔයාලා පහසුවට හදාගන්නේ කියලා. ඉතින් හුඟක් ඔයාගොල්ලෝ සල්ලි වේදම් කරනවා එළියෙන් කෑම ගෙනල්ලා ක්‍රිස්පි චිකන් ගෙනල්ලා කන්න. ඉතින් ඒ වගේ වියදම් කරන සල්ලි වලින් අඩු මුදලකට ඔයාලට පුළුවන් රස ක්‍රිස්පි චිකන් එකක් ඔයාලගේ පොඩ්ඩන්ට උනත් කන්න දෙන්න පුළුවන් විදිහට මම ඔයාලට හදන හැටි පෙන්නනවා. ඉතින් අපි එනම් ගිහලා බලමු කොහොමද අපේ රස ක්‍රිස්පි චිකන් එක හදාගන්නේ කියලා. එවනම් අපි අපේ චිකන් එක මැරිනේට් කරගත්තා. ඉතින් මේ මැරිනේෂන් එක හදාගෙන ඉද්දි ඔයාලා දැක්කම මම බටර් ක්‍රීම්
දානවා. බටර් ක්‍රීම් කියන්නේ ඔයාලට ඉතින් කඩේ ගන්න පුළුවන්. ඔයාලා ගාව තියෙනවා යෝගට් පානය කියලා දෙයක්. අතින් ඒ වගේ දෙයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ක්‍රීම් ටිකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. අනිත් ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට්ස් ඔයාලා දන්නවා. ඉතින් ඒ ඔක්කොම ඔයාලට තිරේ බලා ගන්න පුළුවන්. මේ විදිහට අපි මැරිනේට් කරගත්තට පස්සේ අපි මේක 8 hour හරි නැත්නම් overnight හරි අපි චිල්ලර් එකේ දාලා තියෙනවා. එතකොට මේකේ ඔක්කොම ෆ්ලේවර් ටික හොඳට ඉන්ෆියුස් වෙලා චිකන් එකට ඔයාලට රස චිකන් එකක් හොඳ මැරිනේට් වෙච්ච චිකන් එකක් ගන්න පුළුවන්. ඉතින් අපි අම්මු ඊට පස්සේ මේක චිල්ලර් එකට දාලා අපි හදමු. ඊට පස්සේ අපි කොයි වගේ සෝස් එකක්ද ඔයාලට කියලා දෙන්නේ. මේ චිකන් එක කන්න රස අපි සෝස් එකක් ඔයාලට කියලා දෙනවා. ඉතින් ඒ සෝස් එක හදන විදිය අපි ගිහිල්ලා බලමු කොහමද රස විදියට සෝස් එක හදාගන්නේ කියලා. එහෙනම් අපි බලමු කොහොමද අපි අපේ සෝස් එක හදාගන්නේ. ඊට කලින් අපිට කියන්න දෙයක් තියෙනවා. අපි මේ බේසික් සෝස් වල කතා කරා මේයොනේස් ගැන. මේයොනේස් හදන හැටි ඔයාලට පෙන්නුවා. හෝම්මේඩ් මේයොනේස් එකක් හදන්නේ කොහොමද කියලා. අපි හෝම්මේඩ් මේයොනේස් එකක් හදාගත්තාම මේ මේයොනේස් එක හරිම රසයි. ඔයාලට ගෙදර try කරන්න පුළුවන් මේයොනේස් එක. ඉතින් මම මේ මේයොනේස් එක පාවිච්චි කරලා තමයි මේ රසබර සෝස් එක ඔයාලට හදන්නේ. ඉතින් ඒ සෝස් එකත් එක්ක ක්‍රිස්පි චිකන් හරියටම ගැලපෙනවා. ඉතින් ඔයාලට ගෙදර try කරලා බලන්න පුළුවන් කොහොමද ඉතින් මේ සෝස් එක හදාගන්නේ කියලා. ඉතින් ඊට පස්සේ අපි බලමු කොහොමද දැන් අපි කොහොමද මේ සෝස් එක හදාගන්නේ කියලා. හරි එහෙනම් අපි සෝස් එක දැන් හදාගත්තා. දැන් අපිට චිකන් එක බැද ගන්න ඕන. චිකන් එක බැද ගන්න කලින් මට ඒක ප්ලා කෝට් කරගන්න ඕනේ. ඉතින් මම ප්ලා කෝට් කරගන්න කලින් ප්ලා එක මැරිනේට් කරගන්නවා. මේ විදිහට ටියුමරික් පවුඩර් ටිකක් දාලා, කහ කුඩු ටිකක් දාලා, ඒ වගේම ගම්මිරිස් ටිකක් දාලා ඔයාලා ගෙදර පොඩ්ඩෝ එහෙම කරනවා නම් වැඩි සැර කරන්න එපා. ඉතින් බේකින් පවුඩර් ටිකක් එහෙම ඕන. ඉතින් මේ ටික දාලා ඉවරලා ලුණු ටිකක් දාලා මම මේක මැරිනේට් කරගන්න. දාලා මේ විදිහට මේක හොඳට කලවුම් කරගන්නවා. ඉතින් ඊට පස්සේ තියෙන්නේ අපිට මේක බැදගෙන ඔයාලට රසමරල් සෝස් එකත් එක්ක මේකේ රස බලන්න පුළුවන්. ඉතින් ඔයාලා මැරිනේට් වෙන්න තියෙන වෙලාව අනුව ඔයාලගේ චිකන් එකේ රස හුඟක් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා හුඟක් වෙලා තිබ්බොත් ඒ කියන්නේ පැය 24ක් වගේ ඕවර්නයිට් වගේ පැය 8ක් වගේ එහෙම නැතු වුණත් ඔයාලා ඉක්මනට හදා ගන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් එහෙමනම් අපි ගිහලා බලමු කොහොමද අපේ චිකන් එක fry කරගන්නේ කියලා. හරි එහෙනම් අපේ චිකන් එක හරි ඔයාලත් චිකන් එක
තෙල් එකෙන් එළියට ගනිද්දී මේ වගේ පේපර් එකක් දාලා ගන්න. එතකොට මේකේ තෙල් ගතිය ඔක්කොම එකට උරා ගන්නවා. ඉතින් දැන් චිකන් එක හරි නිසා අපි යම් කොහමද අපේ චිකන් එක ප්‍රසන්ට් කරගන්නේ කියලා අපි බලමු. රයිට් මේ තමයි අපේ චිකන් එක අපි ඉතින් මේ විදිහට ප්‍රසන්ට් කරගත්තා. මේ විදිහට රසම රස සෝස් එකත් අපි හදාගත්තා. ඉතින් මේ රසම රස සෝස් එකත් එක්ක අපේ චිකන් එක උගා ගැලපෙනවා. ඉතින් ඔයාලට ගෙදරදී මේක try කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මම තව දෙයක් කියනවා. ඉතින් මේ වගේ චිකන් එකක් ඔයාලා හදාගනිද්දී ඔයාලට ඕන නම් මේක බාගෙට බැදලා ඉවරලා නිවෙන්න තියලා ඔයාලා ෆ්‍රීසරේ දාලා ආයෙ දවසක වෙන දවසක අරගෙන උනත් ඔයාලට මේක බැද ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ගොඩක් quantity එකක් ඒ කියන්නේ ගොඩක් ප්‍රමාණයක් හදනවා නම් ඔයාලට half cook කරලා ඉවරලා නිවෙන්න තියලා ඊට පස්සේ ඒක ෆ්‍රිජ් එකේ ෆ්‍රීසරේ දාලා ඊළඟ දවසේ උනත් අරගෙන බැද ගන්න පුළුවන්. ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක ඔයාලා මැනේජ් කරගන්න. ඉතින් අපි බලමු අපේ crispy chicken එක කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ අපේ crispy chicken එක. wow ඉතින් ඔයාලා මේ කියන විදිහට try කරලා බලන්න. try කරලා බලලා අපිට ඔයාලා කමෙන්ට්ස් දෙන්න. deliver like අපිත් එක්ක ඔයාලා දිගට මේක කරලා ඉඳලා අපිව subscribe කරලා අපිට bell icon එක ඔබලා ඔයාලා අපේ නිතරම වීඩියෝ ගෙන්නගෙන ඉතින් අපිත් එක්ක දිගට මේක කරලා ඉන්න කියලා කියන්නේ stay healthy හැමෝටම සුබ දවසක්.